Hello guys, welcome to Yum Lanka YouTube channel. අපි අලුත්ම එපිසෝඩ් එකෙන් අපි අද අරගෙන එන්නේ ගෙදර තියෙන දේවල් වලින් හදන අඩු වියදම් නිවිති පපඩම්. මෙන්න මේ නිවිති පපඩම් එක තමයි අපි අද හදාගන්න යන්නේ. ගෙදර තියෙනවා නිවිති කොළ වලින් ඉතාමත්ම අඩු වියදමකින් ප්‍රධාන ආහාර වලට පපඩම් විදිහට වෙනුවට මේක අපිට එකතු කරගන්න පුළුවන්. මෙන්න මේ අපේ ගෙදර තියෙන නිවිති වලින් තමයි අපි නිවිති කඩාගත්තේ. ඉතාමත්ම අඩු ඉඩක තමයි අපි මේක වවලා තියෙන්නේ. ඔයගොල්ලන්ගේ ගෙදර අඩු ඉඩක් තිබ්බත් මේ වගේ නිවිති වැලක්වත් වවා ගන්න උත්සාහ කරන්න. තවත්ම ලේසියෙන් මේක වැවෙනවා. වැඩි මහන්සි වෙන්න දෙයක් නැහැ. මෙන්න මේ නිවිති කොළ වලින් තමයි ෆ්‍රෙෂ් නිවිති කොළ අපි අපේ නිවිති පපඩම් එක හදාගන්නේ. අමුද්‍රව්‍ය කීපය ඕන වෙන්නේ. ගම් මිරිස් ස්වල්පයක්, ලුණු ස්වල්පයක්, සහ කහ ස්වල්පයක්. සමග පාන් පිටි තා කුඩා ස්වල්පයක් අපි ගන්නෙ. තා කුඩා ප්‍රමාණයක් වතුර, පාන් පිටි වලට මඤ්ඤොක්ක පිටි, කඩල පිටි වගේ උනත් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ගෙදර තියෙනවා නම්. අපි මුලින්ම පාන් පිටි ටික මේ වගේ පිඟානකට හරි භාජනයකට හරි දාලා ඊට පස්සේ වතුර එක් කරගන්නවා. මුලින් වතුර කුඩා ප්‍රමාණ වලින් තමයි එකතු කරගෙන පදම බල බල තමයි අපි වතුර එකතු කරන්නේ. ඊට පස්සේ ඒකට ලුණු අවශ්‍ය ප්‍රමාණයට කහ දාන්න අපි පාට එන්න තමයි ප්‍රධානම අරමුණ. ඊට පස්සේ ගම් මිරිස්, සැරානුව අපිට ගම් මිරිස් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට පිටි එකේ කැට ඉතුරු වෙන්නේ නැති වෙන්න වතුර ටික ටික එකතු කර තමයි අපි මේක අනාගන්න. එකපාර වතුර ගොඩක් එකතු කරන්න බෑ. ඒතකොට පදම අපිට හරියට නිශ්චය කරගන්න බෑ. වතුර ටික ටික එකතු කර ඒක මික්ස් කරගන්න. දැන් වතුර මදි. අපිට පේන දැන් කහ වලින් ඒ කහ පාට පැහැෙනවා. වතුර ටික ටික දාගෙන මික්ස් කරගන්නවා. පිටි එකේ කැට නැති වෙන ප්‍රමාණයට එනකන් අපි වතුර දාගෙන ගොඩාක්ම උකුවටත් නැතුව ගොඩාක්ම දිර ගතියටත් නැතුව තමයි අපි මේ මිශ්‍රණය හදාගන්නේ. වතුරේ වෙලාවට බලලා අවශ්‍ය ප්‍රමාණයන් එකතු කරගන්න. ඉතාමත්ම අඩු වියදමක් තමයි මේ බැට එක සහ නිවිති පපඩම් එක හදාගන්න අපිට වියදම් වෙන්නේ. ඔබට පේනවා දැන් නම් බැට එක හරියාගෙන ඉන්නේ. පිටි කැට නැති වෙන්න හදාගන්න එක තමයි මේකේ මූලික අරමුණ. මෙන්න අපේ බැට එක හරි. දැන් අපි ඊට පස්සේ නිවිති කොළ මෙන්න මේ විදිහට අරගෙන හොඳට දෙපැත්තෙම බැට එක වදින විදිහට මේ විදිහට ඒක බැට එකට දාලා තෙල් එක රත් වෙන්න මේ වෙලාවේ දාලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තෙල් එකට අපි දා ගන්නවා. හොඳට ඩීප් ෆ්‍රයි වෙන විදිහට සාමාන්‍ය පපඩමක් බදින විදිහටම තමයි බදින්නේ. ඔබට දැන් පේනවා. හොඳට බැදෙනවා. පොඩිත් ඉතාමත්ම ආස වෙයි මේ රසයට. පපඩම් වෙනකොට අපිට මේක එකතු කරගන්න පුළුවන්. මෙන්න අපේ නිවිති පපඩම් එක දැන් හරි. මේ තියෙන්නේ නිවිති පපඩම් එක තමයි. අපි බලමු තව එකක් කොහොමද හදාගන්න කියලා. මෙන්න මේ විදිහට හොඳට බැටර් එක කොලේ පුරාම වදින්න. ගැඹුරු තෙලට අපි දා ගන්නවා. කොළ එකින් එක අරන් මේ පපඩම හදා ගන්න. නැත්නම් කොළ ගොඩක් එකපාර දාන්න යන්න එපා. එතකොට මේ හැඩය වෙනස් වෙලා මේ හැඩය නැති වෙන්න පුළුවන්. නිවිති කන්න නැති පොඩි දරුවන්ට ඉතාමත්ම ලේසියෙන් නිවිති මේ විදිහට දුන්නොත් ඒගොල්ලෝ ආසාවෙන් කයි.
නිවිති කියන්නේ හොඳ ගුණදායක කොළ වර්ගයක්. ඔබට පේනවා ඉතාමත්ම හොඳ පෙනුමක් තියෙනවා. මෙන්න මේ නිවිති පපඩම් එක තමයි ඉතින් අපි අද හදාගත්තේ. ඉතාමත්ම අඩු වියදමකින් පපඩම් වෙනුවට ආදේශයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. බලන්න හරිම ලස්සනයි. පොඩිත් ආසාවෙන් කයි. එහෙනම් අපි දිගටම මේ විදිහට අපි වීඩියෝ අරගෙන එනවා. අපේ channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා අපි බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. එහෙනම් මේ වගේ රසවත් එපිසෝඩ් එකක් අරගෙන අපි ඊළඟ එපිසෝඩ් එකෙන් ආයෙ ඔබ හමු වෙන්නම්. ස්තුතියි.